Hello guys, welcome to Nomadlands. ඔන්න අද අපි අලුත් වීඩියෝ එකක් ගේනවා. ඉතින් අපි අද යන්න හිතුවා කැම්පින් කරන්න කියලා. ඉතින් කැම්පින් කරන්න අපි යන්නේ මඩොල්සිමට. මඩොල්සිම කොහෙද කියනවනම් හරියටම රත්කැලේ පතෙන්ට තමයි අපි යන්න හදන්නේ. ඉතින් අද අපි දෙන්න විතරක් නෙමෙයි අද ඉන්නවා කට්ටියම කැම්පස් එකේ. යාළුවෝ ටික ඔක්කොම ඉන්නවා මෙතන. හයි කියන්න. වෙන්දර එන්නේ නැතුව පොල්ල දින කට්ටියක් ඉන්නවා අද ඇවිල්ලා. මේ අපේ බයික් 4යි අද කට්ටියම යන්න හදන්නේ. ඉතින් මේ අද දැන් අතරම කියනවනම් අපි බදුල්ලට ඇවිල්ලා බදුල්ලෙන් පස්සරට ඇවිල්ලා ඊට පස්සේ දැන් ලුණුගලට ඇවිල්ලා ඉන්නේ. අපිට යන්න තියෙනවා රත්කැලේ පතන්ට. අපි එතන උඩහා තියෙනවා කැම්පින් බඩු එහෙම එයාලා ඕගනයිස් කරලාම දෙනවා අපිට. ඉතින් අපි එතන දැන් කලින් බුක් කරලා එහෙම තමයි තියෙන්නේ. අපි එතනට යන්න ඕනේ මුලින්ම ඉස්සල්ලා. දැන් මේ පාරේ යන ගමන් ඉන්නේ. මේ අපි මේ හරි පොඩක් නැවතුවා මේ ෆොටෝස් ටිකක් කරන් වීඩියෝස් ටිකක් ගහලා යන්න. මේ පාරේ අනිත් එක ලොකු කන්දකුත් තියෙනවා. ඉතින් අර එක දෙකට ඒ නිසා අදින්නත් පොඩ්ඩක් අමාරුයි. ඒ නිසා පොඩ්ඩක් නැවතුවා මේ හරියම ලස්සනයි. මේ අපි එන යන් ඉස්සරහට මම පෙන්නනවා ඔයාලට කොහොමද තියෙන්නේ කියලා ඉස්සරහ සීනරි එක. දැන් අපි ඇවිල්ලා ඉන්නේ අපි නවතින තැනට. මෙතන කියන්නේ ෆීනික්ස් කැම්ප් කියලා තැනක් තමයි අපි මෙතන කලින් බුක් කරගෙන ආවේ. මෙතනින් තමයි යාලා අපිට ටෙන්ට් ටිකයි ඒ බඩු ටික ඔක්කොම දෙන්නේ. ඉතින් අපි මෙතන පොඩ්ඩක් හය කරගෙන තමයි ආවේ ලේසි නිසා. ඇත්තටම කියනවා නම් මොකද මේ බයික් වල පොඩ්ඩක් උස්සන් ඉන්නත් අමාරු නිසා බඩු ටික. ඉතින් මේ තියෙන ප්ලේස් එක. දැන් ඔයාලට මම අර ඉස්සෙල්ලා පෙන්නපු පාරේ අපි දැන් උඩට ඇවිල්ලා තමයි මෙතනට ආවේ. මෙතනින් තමයි අපි දැන් ඊළඟට යන්න හදන්නේ රත්කැලේ පතනට ඇවිදගෙන. මෙතන පොඩි ගෙස්ට් හවුස් එකක් තියෙනවා. ඉතින් ඒ ගෙස්ට් හවුස් එකෙන් ඊට පස්සේ අපිට ඇඳුම් මාරු කරනවා නම් මේවා ටික කරගෙන චේන්ජ් එකක් දාගෙන ඊට පස්සේ යන්න තියෙන්නේ රත්කැලේ පතනට ගිහිල්ලා එතනින් තමයි කැම්ප් කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් යන්න තමයි හදන්නේ. දැන් හරියටම වෙලාව 4යි. දැන් පොඩ හවස් එකගෙන ඉන්නේ. පොඩ්ඩක් වහින්න වගේ තියෙනවා. ගොඩක් එහෙම ලොකු සීතලකුත් නැහැ. මම හිතන්නේ මේ දවස්වල මේ තියෙන රස්නෙත් එක්ක දන්නේ නැහැ. හැබැයි මේ මට හිතෙනවා පොඩ්ඩක් හවස් වෙද්දි සීතල වැඩි වෙයි සමහර විට. මෙතන මේ පිටිපස්සේ මේ තේකොළ කිරනවා මම හිතන්නේ. තේකොළ කිරනවානේ? තේකොළ කිරනවානේ? ඉන්නේ අංකල් තේකොළ කිරනවා එතන පිටිපස්සේ. මේ අමුදලු. අමුනේ? අමුදලු කිරන මේ කිරලා තියෙන සැක්කේ.
ඊට පස්සේ තමයි රෝල් වලට දාලා එක ලොකු ක්‍රියාවක් තියෙනවා. ඔව් ඒක තමයි. සුවඳයි එක්ක. සුවඳයි. ඉතින් සාමාන්‍ය මේ අවුරුදු දවස්වල මේ ඔව්. දලු තවම ප්‍රමාද වුණානේ. මේකෙන් ගැටි ප්ලග් කරන්න. ඒකනේ මේක ප්‍රමාද වුණේ මේ ඔක්කොම වැඩ නැහැනේ. මම කියලා හයට කතා කරන්නේ ඒකට මොකද වෙන්නේ. ඉතලා අම්බර්ලා ඊට පස්සේ බරටින් නැගි තද ඒකේ සුළු විදිහට කළා මේක තමයි පොඩි වැඩ බාන්න කිව්වේ මෙතන ෆැක්ටරි ඔෆිස් එකේ ඉන්නවා. ඒක ස්ටාෆ්. ඒතර ඔයාලා තමයි සල්ලි දීලා ගන්නෙ නේ. හරියට මම අපි මේකේ නිලධාරි. බලාගන්න. මීටින් එල්ලා ෆැක්ටරියට දෙනවා නේ. හරි. ෆැක්ටරි එකේ මැනුෆැක්චර් කරලා ඊට පස්සේ ට්‍රාන්ස්පෝර්ට් කරනවා කොළඹට. ඒක තමයි ප්‍රොසෙස් එක ගයිස්. ඒ තියෙන්නේ. යන්න තමයි හදන්නේ මෙතන බයික් ටික පාක් කරලා අපිට ඕනනම් බයික් එතන ගන්නත් පුළුවන්. අපි තාම කට්ටිය බැලුවේ නැහැ මොකද කරන්නේ බයික් වල මෙතනට යනවද නැත්නම් බයික් ටික මෙතන තියලා යනවද මොකද කියලා. ඉතින් අපි යන් ඉස්සරහට ගිහිල්ලා මම ඔයාලට පෙන්නන්නම් අපි කැම්ප් එක ගහන හරිය ඒ ටික ඔක්කොම මම පෙන්නන්නම් ඔයාලට අපි යන්න. අපි දැන් උඩහට යන්න හදන්නේ බයික්ස් ටිකේ එළියට ආවා දැන් ඔන්න මෙතනින් මීදුම වැටිගෙන ඉන්න මේ ඒරියා එක ඔක්කොටම මෙතන මේ මීටර් 500යි තියෙන ඉස්සරහට. යා. දැන් ඇවිල්ලා ඉන්නේ අපි කැම්ප් කරන තැනට. එතන කැම්ප් මේවා ටික ගහලා තියෙන ටෙන්ට් ටික. මීදුමෙන් වැහිලා තියෙන මේ ඒරියා එක ඔක්කොම. මොකුත් වෙන්නේ නැහැ. මෙයාලා ටෙන්ට් ටික ගහලා තියෙන්නේ අපිට දැන්ටම. එතකොට මේ ලේසි නිසා මේ තියෙන්නේ. මෙතන මම හිතන්නේ උදේට තමයි අපිට හොඳ view එකක් බලා ගන්න පුළුවන්. දැන් නම් මේ මීදුමෙන් වැහිලා තියෙන්නේ සම්පූර්ණ ඒරියා එකම. පුදුම සීතලක් තියෙන මෙතන. අපි දැන් මේ තාම ඇඳුම් බෑග්ස් මුකුත් ගෙනාවේ නෑ උඩට. අපි දැන් ආයෙත් පාරක් පල්ලෙහා එතන මේ ගෙස්ට් හවුස් එකට ගිහිල්ලා ඊට පස්සේ ආයෙ උඩට එන්න ඕනේ. අපි නිකන් ඉස්සෙල්ලා මෙතන බලන්න ආවේ මේ කැම්ප්ස් ටික සෙටප් කරන විදිය කොහොමද අපි ඕනේ දේ එහෙම කියලා. ඕනේ නෑ යාලා අපිට මෙතන එයාලම සෙටප් කරලා තියෙන්නේ. මේ කැම්ප්ස් ටික එහෙම ගහලා ඔක්කොම කරලා. මේ අපි දැන් පල්ලෙහාට ගිහිල්ලා අපේ බෑග්ස් ටිකයි ඒවා ටික අරන් එන්න ඕනේ ආයෙත් පාරක්. වැඩි දුරක් නෑ මෙතනම පල්ලෙහා තමයි තියෙන්නේ ඒක. ගෙස්ට් හවුස් එක. මේ ඉතින් අපි එහෙනම් ගිහිල්ලා ඒ ටික අරන් ඇවිල්ලා ලෑස්තියමු මේ පොඩ්ඩක් සෙටල් වෙන්න මෙතන. අපි දැන් රැයට කන්න එහෙමත් ලෑස්ති වෙන්නත් ඕනේ. බාබකියු එකක් එහෙම දාන්න හදන්නේ.
මේ මම ඒ පාර්ට්ස් ටික වලට පෙන්නන්නම් වීඩියෝ එක ඉස්සරහට. තමයි view එක එහෙනම් ඔන්න. I'm trying to find your Facebook. Nothing else. දැන් හොඳට රෑ වෙලා තියෙන්නේ කලවර වෙලා මේ අපි දැන් හදන්නේ ඔන්න මෙතන ගිනි මැලේ ගහලා බාබකියු එකක් දාන්න හදන්නේ මේ මෙතන මේ ඉන්නවා කියලා වගේ කියලා තමයි අපිට උදව් කරන්නේ ගිනි මැලේම ගහන්න මේ කට්ටිය දැන් පල්ලෙහාට ගිහිල්ලා එයාලගේ තව බෑග්ස් වල තිබ්බු ඇඳුම් අරන් මේවා ටික ඒ ඕනේ ටික එයාලා අරන් ආවද කුටර මේ අපි දැන් ගිනි මැලේ ගහන්න හදන්නේ Para kuda. මේ චාකෝල් දිනවා. බටයක් ඕනේ නේ. බටයක් තිබ්බම හොඳයි. ඉතින් ලස්සන්ට උදේකම අතටත් මේක දෙක නාලා. දෙකක් දෙක. අම්මනේ පැත්තේ එනකොට පවර් ජාක් කරනවා නේ. ඔන්න ගයිස් අපි දැන් මෙතන කැම්ප් ෆයර් එක ගහලා පොඩි කැම්ප් ෆයර් එකක් ගහලා දැන් මෙතන එහා පැත්තේ බාබකියු එකක් දාන්න හදන්නේ. මේ අපි කැම්ප් ෆයර් එක ගහලා ඉවරයි දැන්. මේ අපිට උයන්නත් ඕනම් බලුවන් අපි කැම්ප් එකක් ගෙනාවා. මේ මෙතන කැම්ප් ෆයර් එක ගහලා ඉවරයි. ඊට පස්සේ අපි මෙතන බාබකියු එක දාන්න හදන්නේ දැන්. මෙයා ඊළඟ තමයි උදව් කරන්නේ අපිට. ඉතින් ඔන්න දැන් බාබකියු එක රෙඩි කරලා ගෙනල්ලා තියෙන්නේ. කට්ටියම වඩලා රෙඩි වෙලා ඉන්න කන්න. බාබකියු එක රෙඩි කරලා තියෙන්නේ. සෝසුයි. ඉතින් තියෙනවා කට්ටිය දැන් ඔන්න වඩලා. මම දැන් උනේ වාඩි. දෙරියටම වන්න තියෙන වාඩි. මගෙන් කෝල් යන්නේ. කට්ටිය රෙඩි දැන් කන්න. ඒ ගර්ල්ට. ඔව්. කකොල් දෙකක් තිබ්බා. ගෙනල්ලා තියෙන්නේ රසම රස පාටයි. සුවඳයිත් එක්ක. සෝසෙත් තියෙනවා. yes. මේ අපි ගෙනාවු එක එතකොට මොකද කරන්නේ මීට් බෝල්ස් එහෙම මේ අපි බලමු ඉස්සෙල්ලා ටිකක් කරලා ඉඳලානේ. ඩිනේ මොකක්ද එක්කම මේ රයිස් එකත් එක්කම. හා හා. දැන් ෂේප් එකේ සින්දුවක් දාලා හිමීට බාබකියු එක කොට රස බලන්න තමයි හදන්නේ ඔන්නේ නම්. ඉබ්බක සිග්නල් දිනවල ලැප් කරලා මෙතෙන් ඉන්නේ. අර මේ කම්ෆර්ටබල් නෑ. චාර්ජර් එක ගන්න නේද? මෙතෙන්ට ඇවිල්ලා තින්නේ ප්ලග් එක දාන්න කියන. චාර්ජර් එක ගහලා ස්විච් එක දාන්න. ඉච්ච දාන්න නේද? අබ්දුල්ලා ටිකක් තියලා කන්න ගන්න. කන්න ගන්න අපේ. මේක නේද? මේක මුලින් කරන්න. එතන අද ෆොටෝ තියෙන තැන. කටු දැම්ම දාන්න එපා. මොකද්ද ප්‍රශ්නේ? කඩයක් දානවා කියලා මං ගොක දෙමළ වචනයක් කියලා. ඒ ෆැන්ඩෝල් එක පාර එෆෙක්ටිව් එක.
Nah, bukan sebenarnya balik kita sih udah gitu. Hajar deh sama. මේ කජ්ජ භාගයක් පිළ Hajar dulu kita pilih kan gam. Abdul kan? Tas tuh kan? කිලෝ දෙයක් ඇති දෙන්න Kata Abdul. හොඳ දෙන්න එකට 250යි දෙන්න Kilo daging. Dan panci aku tidak kartu. අවුලක් නෑනේ. ඒ ඔච්චි ඒකට හයි. කටු වුණා නේ ඒ කටුද ඒ සාමාන්‍ය දෙයක් ඒක ඔය ගන්න Di ni kan. Ah, may masker. චියස්. Kan? කට්ට කනවා කල පොරතු වෙනවා Apa? දැන් බාබකිව් එක කාලේ ඉවරයි. දැන් මීට් බෝල්ස් එකක් තියෙනවා හදන්න. දැන් කෑම අපි මේව කරලා තියෙන්නේ. ඕඩර් කරලා යාලට කියලා. මේ මීට් බෝල්ස් එක හදන්න ගන්න හදන්නේ. කොහොමද? මීට් බෝල්ස් එක තියෙනවා. මේ අපේ කට්ටිය වෙනවා දැන් හොඳේ. Oke, akan dulu. දැන් ලිපලා ඇස්සි කරලා තියෙන්නේ. මේක හදන්න. ඉස්සෙල්ලා බටර් ටික දාන්න. Oke, saya lihat peran. Plate එක අරගෙන යන්න. නැද්ද කියන්නේ Betinanya kayak gitu. Kalau gini ya. සලාම් කරා. ඔය එකක්ද? දැන් පිළිඳ කයින් නෝ ගින්දර ඇරිද නෑ බතුත් එක්ක කමු අපි ඔබ. එහෙනම් දැන් එච්චර රත් කරේ හරහාද දැන් හදලා මේක මේ කෝපෙන අසපාටයි ඔන්න ඒකත් හරි. දැන් මීට් බෝල්ස් එකත් හැදුවා. මේ දැන් කෑම ගේනවා කිව්වා තව ටිකකින්. ඒ කියන්නේ 9:09 වගේනේ 10ට ගේනවා විරසුන් 10ට කෑමක් ගේනකෝ. එතකොට ඒකත් එක්ක කන්න කියලා තමයි මීට් බෝල් එක හැදුවේ. නම් ඒ වුණාට මම හිතන්නේ කලින් කයිත් දන්නේ කට්ටිය. දැන් අපි එහෙනම් කන්න හදන්නේ. ඔන්න රයිස් එක ඇවිල්ලා තියෙන්නේ. පියුම් බෙදා ගන්නවා ඔල්රෙඩි. කන්න මේ මීට් බෝල් එකක් තියෙනවා. ඔන්න අපි හදුවා. කරි එකකුත් තියෙනවා.
නග මේ අපි තව එනකොට මේ ඩ්‍රින්ක්ස් වගේකුත් ගෙනාවා. ඒවත් තියෙනවා. අපි ඔන්න කන්න තමයි හදන්නේ නම් දැන් රැට. එහෙනම් අපි කනවා. ඔන්න ක්‍රෂ් එකක් එනවා. මැංගෝ සුපුන්න. අයිකී. පැතු බෙදාගෙන. අපි කහෙලා කාලවා යාළුවෝ. මේ මල්ලන් ඉන්න කනකම්. මම මේ ගානක් දෙන්න. ඔබ ඕන්නේ ඕක මේ ගානක් දෙන්න. අල්ලගෙන. ගානක් දීපන්. අද ඒක රසපාත කිනෝ. මේක මෙහෙම උඩින් ෂෙෆ් රන්දිරෝස් ගුත් නෑ දාලා නෑ. තුන බහමුකුත් නෑ. එකක දෙන්නේ කිව්වොත් 20ක් විතර තිබ්බා. මට 12 කිව්වා. 8ක් ආවද? ඔගේ වඩේ ඉතුරු ටික. එකක් කෑවා. එකක් කෑවනම් කොහමද 20 කොහමද 13 12 උනේ? ඒ මම එකයි දාගත්තා. එකයි දාගත්තේ? බොරු නෑ එකයි දාගත්තේ. මිනිස්සු කෙනෙක්. මන්ද මේ යාර 12ක් කියලා කිව්ව ඇත්තට. මමත් කේදාය ඕකේ. ඔයා දෙක දාගත්තා. මේ කම්ප්ලීට් ඔන්න දැන් කට්ටිය කාලිවරයි. අපි යන්න හදන්නේ දැන් ටෙන්ට් එක ඇතුළට නිදා ගන්න. මේ මීදුමක් පොඩ්ඩක් අඩි වෙලා තියෙන්නේ. සීතලයිත් එක්ක කට්ටිය ඩාන්ස් කරලා සින්දු කියලා ඔක්කොම කරලා දැන් ඉන්නේ. අස් කරනවා කට්ටියම දැන්. අස් කරනවා මේ අස් කරලා ඉවරලා දැන් ටෙන්ට් ඇතුළට යන්න දන්නේ කට්ටියම. ඔන්න දැන් අපි කට්ටියම කාලි ඉවරයි. කාලි ඉවරලා සින්දු කියලා හොල්මන් කතා කියලා හොඳ ෆන් එකක් කරා. දැන් ඔන්න ටෙන්ට් ඇතුළට ඇවිල්ලා ඉන්නේ නිදා ගන්න කියලා තමයි හදන්නේ දැන් නම්. මේ දැන් 11:00 විතර වෙලාව. ඉතින් මේ එළිය මාරම සීතලයි. ඉස්සෙල්ලා පොඩි පොදයක් වගේත් ගියා. අපි කන ගමන් ඉද්දි. ඉතින් ඒත් එක්කම මම හිතන්නේ ඒ නිසා තමයි මේ වෙලාවේ මේ ටෙන්ට් ටික චුට්ටක් තෙමුණා. මේ ඉස්සරහා තාම චුට්ටක් තෙතයි ඇතුලේ. මේ ලොකෝ උලන්නේ නැහැ. උනාට අපි නිදා ගන්න ඔලුව දාන හරිය ලොක්කොට එහෙම තෙමිලා නැහැ. ඉතින් මේ ලෑස්ති කරලා තියෙන දැන් නිදා ගන්න ඒවා ටික. අපි උදේ හැරෙන්න හිතාගෙන ඉන්නේ හරියටම පාන්දර 5:00 විතර සන්රයිස් එක බලන්න. ඒත් එක්කම අපි මෙතන එහා පැත්තේ ක්වීන්ස් මවුන්ටන් එක පැත්තට පොඩ්ඩක් ඇවිදන් යන්න හිතන් ඉන්නවා. පොඩි ලස්සන ෂොට්ස් ටිකක් එහෙම ගන්න. ඒ පැත්ත හරියම ලස්සනයි උදේට. ඉතින් අපි ඒ ටික ගන්න හැරෙන්නම් එහෙනම් උදේ. එහෙනම් guys see you. Good night. Bye bye. අපි දැන් නැගිටලා ඉන්නේ. good morning guys. ඉර පායන ගමන් තියෙන්නේ. දැන් 6යි වෙලාව.
තාම කට්ටිය නැගිටින ගමන් ඉන්නේ. good morning. අපි නැගිටලා ඉන්නේ නේ. අනිත් කට්ටිය තාම නිදි. සීතලයි මාර සීතලයි. එන්න සන්රයිස් එක පටන් අරන් දෙන්නේ ඇතින්. මේරියක මාරම ලස්සනයි උදේට. අපි හවස එනකොට මීදුම තිබ්බ නිසා මේ මුකුත් පේනුන්නේ නැහැ. එනකට දැන් පේනවා හොඳට ෆුල් ක්ලියර්. තියෙන්නේ. තියෙන ටෙන්ට්ස් ටික. ඒකක් ගහන උදේම සීතලයි. ඔන්න දැන් අපි උදේට තේ එකක් එහෙම ගහලා කට්ටිය පොඩ්ඩක් ෆ්‍රෙෂ් වෙලා ඉන්නේ. දැන් අපිට උදේ කෑම් එක යාලා ගෙනත් දෙනවා. ෆිනික්ස් කැම්ප් කට්ටියම තමයි. ඊට පස්සේ අපි ටිකක් වෙලා මෙතන හිමීට ඉඳලා තමයි 10ට විතර හිමීට පල්ලයට බහින්න හදන්නේ. ඒත් අපි කෑම් එක එනකන් මොන හරි කරන්න කියලා තමයි බැලුවේ. මේ අපි කාඩ් පාරක් ගහනවා මොකද කියන්නේ? අපි යන් උඩට. මේ Queens Mountain දැන් මේ සතියක් විතර ඉඳන් මම හිතන්නේ යන්න දෙන්නේ නැහැ කියලා කිව්වා. අපිට මෙතන පල්ලෙන් අහනකොට මොකද මේ කට්ටිය ගිහිල්ලා කුණු දාලා පොඩ්ඩක් එතන මේවා කරලා එනවලු විනාශ කරලා ඇඩි කරලා. ඒ නිසා ඔන්න දැන් Queens Mountain එකට යන්න දෙන්නේ නැහැ මේ දවස් ටිකේ. අපි යන්න try කරා මේ අපිට කිව්වා ඒ පාර වහලා තියෙන්නේ කියලා. මෙතන මේ පල්ලෙහාට බහිනකොට ඉස්සරහින් මේ කැම්ප් ගහලා තියෙන තැන අපිට මේ බිම පේනවා හැම තැනම කුණු දාලා ඇඳන් ආපු ඇඳුම් පවා සමහර කට්ටිය විසික් කරලා දාලා ගිහලා තියෙනවා මෙතන බිම. මේ ওই රීසන්ස් නිසා තමයි මම හිතන්නේ ඉතින් Queens Mountain එක පැත්තට යන්න දෙන්නේ නැත්තේ ඉතින්. ඔය ඉතින් කුණු ඔක්කොම දාලා ගිහලා මේ අපි අස් කරනවා කොහමද දැන්? මේ ඇඳුම් පවා දාලා ගිහලා තියෙන්නේ.
අර වැඩ කරන වර්කර්ස්ලා තමා කම්ප්ලේන්ට් කරලා තියෙන්නේ මේ ඒ හරියට පොඩ්ඩක් යන එක පොඩ්ඩක් නවත්තන්න කියලා කට්ටිය. ඉතින් දැන් කට්ටියට යන්න දෙන්නේ නැහැ ඔන්න ක්වීන්ස් මවුන්ට් එක පැත්තට. ඒ නිසා මේ මෙහෙත් කුණු දාලා තියෙන්නේ වගේ. අපි මේ ටික අස් කරනවා කොහොමද දැන් යන්න කලින්. මේ ඉතින් ඔයාලත් එනවා නම් අනිවාර්යයෙන් මතක තියාගන්න කුණු දාන්න නම් එපා. ගේන ඔක්කොම ටික ෂොපින් බෑග් වල දාලා අරන් යන්න. කුණු තියනවා. මේ ක්වීන්ස් මවුන්ටන් යන්න වෙන්නේ නැහැ ඔයාලට දැම්මම. එක්කෝ ඒක කෝල් කරලා අහන්න වෙනවා. මෙතන දැන් මේ ෆීනික්ස් කැම්ප් වගේ ඒ වගේ යාලගේ සර්විසස් තියෙන තැන් තියෙනවා. මේ මං පල්ලෙහා වීඩියෝ එකේ දාලා තියන්නම්. ඒතර කෝල් කරලා යාලගෙන් අහලා ඉන්න ඉස්සෙල්ලා මේ ක්වීන්ස් මවුන්ටන් ඕපන් කරලා තියෙන්නේ කියලා. මේ දවස් ටිකේ නම් වහලා තියෙන්නේ. යන්න දෙන්නේ නැහැ. අපි මෙතන කැම්ප් ඒරියා එකකින් මේ පැත්තේ තමයි ක්වීන්ස් මවුන්ටන් එක තියෙන්නේ. මේ පැත්තේ වුණාට අපිට යන්න පුළුවන් පොඩි කන්දක් වගේ තියෙනවා. දැන් අපිට ක්වීන්ස් මවුන්ටන් එකට යන්න බැරි නිසා මේ අපි එතන මේ ඉස්සරහ උඩට යමු. ගිහිල්ලා view එක පොඩ්ඩක් බලමු. වටේ. ඔන්න ගයිස් අපි මේ කන්දක් උඩට නැග්ගා මේ වීඩියෝස් ටිකුයි ෆොටෝස් ටිකුයි ගන්න. මෙතන මේ සම්පූර්ණ ඒරියා එකම පේනවා. මේ මීදුමකුත් එනවා. ඉතින් මාරම ලස්සනයි. අපි දැන් යනවා උදේට කන්න. රොටි තමයි කන්න හිතන් ඉන්නේ. අපි යන් එනම් පල්ලෙහාට බහැලා මෙතනින්. අරගොල්ලෝ නම් බයික් වලත් ආව කට්ටිය. අර බයික් වල ඔන්න දැන් අපි යනවා ඒත් කැම්ප් සයිට් එකට. ඉතින් මම එන්නම් බා. යා බෑ. මම බයික් එක අරන් ආවේ මේකට. අබ්දුල්. ये तुम देना था. මේ වෙන මොකක්ද? රසුන් නියුකම්. ये मैं सुपरी पाने. මේ පැත්තේ ඒරියා එක මාරම ලස්සනයි ඈ. මේ බලන්න පිටිපස්ස. අර බලන්න මීදුම.
දියල්ලක් කටනවා වගේ එච්චර තදට වීදු වෙනවා පල්ලෙහා ඉඳන් උඩට. හරිම ලස්සනයි. මේ ගහ ලස්සනයි නේ හිතුන් තියෙන. තනි ගහ. ඔය ගස් කපලා මේ පොඩි ආ. ඒක කපලා තියෙන. හා? චූටි අත තියෙන. ලොකු ගහ කපලා. ඒ අයියේ? පොඩි. නැත්නම් ඕනට වඩා ෂේඩ් එකක් එනවනේ. තේකොළ ගත් ඒ ගස් වලට නේ. ඔව්. පොඩ්ඩයි ෂේඩ් එක. හරියට ඒක ගන්නවා නේ. අර ලස්සනයි නේ. මේ පැත්තේ වෙන එක උස කන්දක්වත් නෑ. අර කුසයි මීට වඩා නේ. මේ කියන්නේ ක්වීන්ස් මවුන්ටන් එකක් තියෙන්නේ මං හිතන්නේ මේ ලෙවල් එකෙම තමයි එහා පැත්තේ. අර අපි කැම්ප් සයිට් එක තිබ්බ ලෙවල් එකේම තමයි. ඔව් එහා පැත්තේ. අන්න දැන් ක්වීන්ස් මවුන්ටන් එක නම් පේන්නේ නැහැ වැහිලා එහා පැත්තේ මීදුමේ. අර එහා පැත්තෙන් පේන අපේ අප්පාරවල් ටික. දැන් ඒ ආපු පාරේ තියෙනව නේ තඩි කඳු මොකද පල්ලන් ටිකක් බස්සන්න. මෙතන තාව පාරේ අමුතු සීන් එකක් තිබ්බා. උඩට නැග්ගනවා ආයි පහළට පස්සලා ආයි උඩට නැග්ගුවනේ. ඔව්. දැන් අපි ආයෙත් පාරක් අපේ කැම්ප් ග්‍රවුන්ඩ් එකට ආවා. මම හිතන්නේ කෑම තාම ගෙන්නල්ලා නැහැ. ඒ මොනොත් අපිට කැම්ප් ටෙන්ට් ටික අස් කරලා යන්න වෙයි මොනොත් පල්ලෙහාට ගෙස්ට් හවුස් එකට. කයිදෙසම හයක් ඇවිත්. ඔන්න අපි මේ හොඳ වෝක් එකකුත් දාලා ඉන්නේ. කිලෝමීටර් කීයද? කයිදෙසම හයක්. කල්සම 6යි. මේ කෑම ගෙනල්ලා නැත්නම්? ස්ටේ එකට එන්න කියලා. හරි එහෙනම් අපි යන් පල්ලෙහා ස්ටේ එකට. එහෙනම් ටෙන්ට් ටික අස් කරලා යන්න තමයි තියෙන්නේ දැන්. ඒ මීදුමෙන් ඉන්ටෙන්සිටි වැඩි වෙලා තියෙනවා. අපි ස්ටේ වෙන ගෙස්ට් හවුස් එකට ආවා පල්ලෙහාට කැම්ප් ග්‍රවුන්ඩ් එකේ ඉඳන්. දැන් උදේට කන්න තමයි හදන්නේ. මේවල අරේන්ජ් කරලා තියනවා කියලා කිව්වා. කෑම ගෙනල්ලා තියෙන්නේ. ඔෂදි කෑම ගෙනල්ලා. කිව්වම ගෙනේ කෑම. ඔන්න දැන් වොෂ් එකක් දාගෙන චේන්ජ් වෙලා ඇවිල්ලා කට්ටිය දැන් තමයි උදේට කන්නේ. මොනවද තියෙන්නේ? රොටි තියෙනවා. රොටි. පරිප්පු තියෙනවා. සම්බෝල තියෙනවා. පරිප්පු තියෙනවා. සම්බෝල තියෙනවා. කන්න හදන්නේ දැන් එනවා ඔන්න උදේට. අපි කාපිටක් දෙන්න ඕනේ. අපි නම් කාලෙම ඉස්සෙල්ලා උදේට. රොටි එකක් දෙන්න ගාව. ඔන්න කාලේ වෙරලා මේක ප්ලේන් ටිකක් ගහනවා දැන්. ප්ලේන් ටිකක් ගහලා අපි දැන් යන්න හදන්නේ. තව රොටි වොෂ් දානවා අපේ මේ ඊට පස්සේ යන්න තමයි හදන්නේ. මේක මාර රහයි මම හිතන්නේ මෙහින් මෙයාලා මේ ගන්න තේකොළ වලින් මම හදලා තින්නේ. වටරහයි. බන්දර අරගෙන ඉන්නවා ටී ටේස්ට් එක. එයාලගේ අරගෙන අර වෙන්දේසි ආවට පස්සේ මේ අර නිල වතු වලින් ගෙනල්ලා ඒගොල්ලෝගේ තේ ඔන්න අපි දැන් එළියට පහින්න හදන්නේ. පොඩි වැස්සකුත් තියෙනවා ලාවට. ඔන්න ගයිස් එහෙනම් අද ඉවරයි අපේ ට්‍රිප් එක. මෙතනින් අපි දැන් යන්න තමයි හදන්නේ. පොඩි වැස්සකුත් එනවා.
මේ එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. See you guys. Bye bye. Begin na eh. Bye.